හොඳයි ඉතින් ඔන්න ඔයාලා එකතු වෙලා ඉන්නවා තවත් අපේ RAM Studios channel එකේ වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ඔයාලට ගේන්නේ YouTube නම් සල්ලි තමයි කියන වීඩියෝ සීරීස් එකේ එහෙමත් නැත්නම් ටියුටෝරියල් සීරීස් එකේ 14 වෙනි කොටස. ඉතින් ඔයාලට පේනවා ඉතින් අන්තිමට 13 වෙනි කොටස දාලා තියෙන මාසයකට කලින්. ඉතින් මාසයකට පස්සේ තමයි ඔන්න හම්බුනේ වෙලාවක් ඒකේ දෙවෙනි පාර්ට් එක ඔයාලට දෙන්න. ඉතින් 2020 අපේ අලුතෙන්ම ටියුටෝරියල් එක කරලා ඒක අප්ලෝඩ් වුණ ගමන්ම ඔන්න දෙවෙනි ටියුටෝරියල් එකත් පටන් ගත්තා. ඒ කියන්නේ දෙවෙනි වීඩියෝ එක පටන් ගත්තා 2020 දී. ඉතින් ඒ තමයි මේ වීඩියෝ එක. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද තව channels හදාගන්නේ. තව channels හදද්දී මම කියන්නේ අලුතෙන් තව email account එකක් හදලා තව අලුතෙන් channel එකක් හදලා එහෙම නෙමෙයි. ඔයාලට පුළුවන් තියෙන email එකෙන්ම channels ගොඩක් හදාගෙන යන්න. ඉතින් කොහොමද මේක කරන්නේ? මේක කරන්නේ මේ විදිහයි. මේකට ගොඩක් ලොකු දෙයක් කරන්න දෙයක් නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ YouTube එකට මේ විදිහට log වුණාට පස්සේ ඔයාගේ profile එකේ icon එක පෙන්නනවානේ මෙතන දකුණු පැත්තේ උඩ කෙළවරේ. මෙන්න මේක click කරන්න. මේක click කරාට පස්සේ ඔයාට යන්න පුළුවන් settings වලට. මෙතන තියෙනවා settings කියලා බටන් එක. ඉතින් මේ settings කියන බටන් එක ඔයාලා click කරාට පස්සේ මෙන්න මේ විදිහට load වෙලා ඔයාලට ස්ක්‍රීන් එකක් එනවා. මෙන්න මේ ස්ක්‍රීන් එකේ ඔයාට පුළුවන් මෙන්න මේ account කියන setting එක යටතේ තියෙනවා add or manage your channel or channels කියලා. add or manage your channels කියලා option එකක් තියෙනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මේක මේ විදිහට click කරන්න. මේ විදිහට click කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහේ channels තුනක් ඔයාලට පෙන්නනවා. ඒ කියන්නේ මගේ email එකෙන් දැනට හදලා තියෙන channels ටික තමයි මේ පෙන්නන්නේ. ඉතින් අපේ RAM Studios main channel එක තියෙනවා. ඊට පස්සේ අපේ extraction valley game එකේ channel එක තියෙනවා. ඊට පස්සේ pi3 මාල කියලා අපි gaming වලට channel එකක් දැනට හදලා තියෙනවා. ඉතින් ඒක ගොඩාක් update වෙන්නේ නැහැ. අපි ඉස්සරහට ඒක update කරන්න බලාගෙන ඉන්නවා. ඒක කරන්නේ අපේ ප්‍රබාර්. ඉතින් ඒ වගේ අපිට පුළුවන් එකම email එකක් යටතේ channels ගොඩක් හදාගන්න. එහෙම නැත්නම් එකම email එක නැතුව එක emails වලට එක channels හදන්න ගියොත් ඒක ටිකක් maintain කරන්න කරදරයි. ඒක ආයෙ පාර Google එකෙන් log වෙන්න වෙනවා ඒ accounts වලට. ඉතින් ඒකට හොඳම විසඳුම තමයි එකම email එකෙන් channels ගොඩක් හදාගෙන ඉන්න එක. ඉතින් මම ඔයාලට පෙන්නන්න යන්නේ කොහොමද මේ වගේ channel එකක් හදන්නේ කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අර කිව්වා වගේ settings වලින් ඇවිල්ලා add or manage channels කියන ඔප්ෂන් එකට ඇවිල්ලා මෙතන create a new channel කියලා දෙන්න. ඉතින් අපි ඇත්තටම අලුතෙන් හොඳ channel එකක් හදන්න යන්නේ. ඉතින් මේ channel එක තමයි මම මේ ඔයාලට පෙන්නන්නේ හදන tutorial එක. tutorial එකට use කරන්නම් කියලා හිතුවේ ඒකයි අලුතෙන් කොහොමද channel එකක් පටන් ගන්න කියලා ඔයාලට පෙන්නන්න. අපේ අලුත් channel එක හදන ගමන්ම ඉතින් මේකද ඉස්සෙල්ලම ඔන්න අහන්නේ account name එක. ඉතින් අපි RAM Studios එක යටතේම අපි අලුතෙන් channel එකක් හදනවා sector 7 කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ channel එක subscribe කරලා අපේ අලුත් content මොනවද කියලා බලන්න. ඉතින් අපේ channel එක තමයි sector 7. ඉතින් මේ sector 7 channel එක අපි හදලා ඒක create කියලා අපි දෙනවා. ඉතින් ඒක තමයි අපේ අලුත් channel එක. ඉතින් brand account name එක දුන්න ගමන් ඔයාගේ channel එක හැදෙනවා. ඉතින් හරිම ලේසි. ඉතින් මේ තියෙන්නේ අපේ අලුත් channel එක. ඉතින් ඔයාලට පුළුවන් මේ channel එකට videos upload කරලා අර කලින් අපේ මේ YouTube series එකේ tutorial එකේ අපි මුල tutorial එක කරා කොහොමද අලුතෙන්ම channel එක පටන් ගත්තාම ඒකට profile picture එකක් දාන්නේ ඊට පස්සේ ඒකට කොහොමද අපි අලුතෙන් videos upload කරන්නේ ඒ පිළිවෙලට ඔක්කොම දේවල් ටික කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට එන ඊළඟ ප්‍රශ්නේ තමයි කොහොමද දැන් මේ ඔයා ඊමේල් එක ලොග් වුණාට පස්සේ ඔයා දැන් මේ channel එකේ ඉන්නේ. දැන් අපි ඔන්න අලුත් channel එකේ ඉන්නේ sector 7 එකේ. මම ආපහු මාරු වෙන්නේ කොහොමද අනිත් channel අතරේ? දැන් RAM Studios එකට උනත් අපේ RAM Studios email එකෙන් දැන් මේ add කරපු channel එකත් එක්ක channels 4ක් තියෙනවා. මේ channel අතරේ මාරු වෙන්නේ කොහොමද? එකම email එකක් නම් අපි log වෙලා ඉන්නේ. ඒක හරිම ලේසි. ඔයාලට ඒත් කරන්න තියෙන ආයමත් ඔයාගේ profile icon එකට යන්න මෙන්න මේ දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙන මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් switch accounts කියන මෙන්න මේ option එකට යන්න. මෙතන switch account කියන option එකට මෙතනින් ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා ඔයා log වෙලා ඉන්න අනිත් emails ටික සහ එකම channel එකම email එකකින් තියෙන channels
සෙට් එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ තාම සබ්ස්ක්‍රයිබර්ස්ලා නැහැ. එතකොට මෙතන මෙතන channels 4ක් තියෙනවා. ඔයාලට පුළුවන් RAM Studios එකට යන්න ඕන නම් මේ විදිහට RAM Studios එක දීලා එතනින් එහාට මාරු වෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් දැන් අපි ඉන්නේ මේ RAM Studios channel එකේ. එතකොට මට එකකින් my channel කියලා යන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් channels අතර මාරු වෙන්න මෙන්න මේ switch account කියන එකෙන්. ඉතින් ඇත්තටම පොඩි වැඩයි තියෙන්නේ. ඔයා අලුතෙන් ඔන්න Sector 7 කියන channel එක දැනට හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට normal විදිහටම මේක හදාගෙන යන්න තියෙන්නේ අලුතෙන් logo දාලා ඔක්කොම ටික දාලා. මම මෙතන your channel දෙන්නම්. එතකොට මේ විදිහට තියෙන්නේ. ඉතින් අපි Sector 7 එකෙන් හම්බෙමු. ඉතින් මම මේ channel එකේ description එකේ දාන්නම් Sector 7 එකේ Sector 7 අපේ අලුත් channel එකේ link එක. ඉතින් ඔයාලට ඉස්සරහට පුළුවන් මේ channel එකට set වෙලා මේ channel එකෙන් අපි ඔයාලට ගේන්නේ මොනවද කියලා බලන්න. ඉතින් අපි ඒක දැම පොඩි ඉඟියක් දෙන්න. ඇත්තම කිව්වොත් අපි ඉස්සරහට Sector 7 එක යටතේ කරන්න බලාපොරොත්තු වෙනවා එක එක interviews, ඒ වගේම තමයි එක එක බඩු tech gadgets ඒ වගේ දේවල් review කරන දේවල්. ඒ වගේ ඔයාලට අපි අලුතෙන් වීඩියෝ සෙට් එකක් ගෙන්න යනවා. අපේ Sector 7 කියලා කියන්නේ අපේ කැමරා section එක. ඉතින් අපේ තරිඳු බෝතේජු කියන අයියා තමයි මේ channel එක maintain කරන්න ඉස්සරහට. ඉතින් අපි බලමු එයාගේ කැමරා එකෙන් අපි මොනවද ඉස්සරහට ගන්න වැඩ RAM Studios එකේ අපේ අලුත් section එක කොයි වගේ වෙයිද කියලා. ඉතින් අපි එහෙනම් තවත් YouTube tutorial එකකින් හම්බෙමු. අපි ඉස්සරහට තව කතා කරන්න ඉන්නේ කොහොමද ඔයාලගේ statistics tag يعني statistics බලන්නේ කොහොමද කියන්නේ payments බලන්නේ. දැන් මම හිතන්නේ ගොඩක් කට්ටිය මේ අපේ tutorial series එකෙන් පස්සේ පටන් ගත්ත ගොඩක් අලුතෙන් channel හදලා ඊට පස්සේ ඒ විදිහට කරගෙන යන්න. ඉතින් මම හිතනවා දැනට සාර්ථක ඔයාලගේ channels කරගෙන යනවා ඇති. මම හිතනවා ඒ වගේම තමයි අපෙන් ගොඩක් support එකක් ඔයාලට දෙන්න පුළුවන් වුණා කියලා. ඔයාලගේ channel එක වෙනුවෙන් ඔයාලා නොදන්න දේවල් වලින් මොන හරි තියෙන පැත්තකින්. ඉතින් ඒ නිසා ඉස්සරහටත් ඔයාලගේ channel එක දිගටම කරගෙන යන්න. අපි තවත් ඔයාලට YouTube channel එකෙන් channel එක maintain කරද්දී ඔයාලට ඕන වෙන දේවල් ගැන ඉස්සරහට අපි තව tips ඔයාලට දෙන්න හිතාගෙන ඉන්නවා. ඉතින් අපි tutorial නවත්තන්නේ නැහැ. මේ දවස් ටිකේ පොඩ්ඩක් වැඩ හින්දා busy නිසා තමයි පොඩ්ඩක් පරක්කු වෙන්නේ. ඉතින් එහෙනම් ඔයාලට සුබ දවසක්. අපි තවත් අපේ RAM Studios channel එකේ වීඩියෝ එකක් එක්ක හම්බෙමු. Thank you.